1 4 6 8යි. නැන්ඩි එන කීපන්න. ඔව්. මීට බොන්න. ඇයිල හදිසියෙන් බොන්නේ? මේ යන්නේ. කොහෙන්ද? මං එනං අම්මා. බස්ලා වීඩියෝ කරන්න ලවන්න. එන්නකෝ. ගෙඩියද මේ ගෙඩියද හොඳ? මේක හොඳයි නේද අම්මේ? ඔව්. ඉන්න මං අල්ලන්න. ඔව් මේ හොඳයි. මෙයාම ගලවපු කොහිලාලේ එහෙනම් සෝදගෙන මාව. තියන්නකෝ මම සුද්ධ කරලා දෙන්න. මේකේ ලුණු බලන්නකෝ. හා. රසයි. රසයි.
අම්ම වතුර එක. දෙකේ තියෙන. මේක වැඩියට තම්මන්න ඕනේ නැහැ. බාගෙට තැම්බෙනකොට මට කතා කරන්න. මම කතා කරනවා. ටික අපල දෙන්න.